ඔබ අහලා තියෙනවද ඉර නැගෙන්නේ නැගෙනහිරින්, ඉර බහින්නේ බස්නාහිරින් කියලා? හැබැයි ඔය දෙකම අපි තර්කානුකූලව හිතුවොත් අපිට වෙනස් කරන්න පුළුවන්. ඇයි එහෙම කියන්නේ? එකක් තමයි ජීවිතේ අපි ලෝක නියතයන් වෙනස් කරන සිතුවිල්ල අපේ සිත්වල නෑ. ඉර කොහෙන්වත් නැගෙන්නේවත් ඉර කොහෙන්වත් බහින්නේවත් නෑ. අපි ඉන්න පෘථුවිය තමයි කැරකෙන්නේ. ඒ නිසා ජීවිතේ හැම වෙලාවෙම හිතන්න පුරුදු වෙන්න ඔබ අපිට ලෝක නියතයන් පවා වෙනස් කරන්න පුළුවන් අපි තර්කානුකූලව හිතනවා නම්. ඒ සිතුවිල්ල අපිට ජීවිතේට එකතු කරගන්න හැම දවසක්ම ප්‍රබෝධමත් විදිහට සිතුවිල්ල හදවතට කාවදින්න පුළුවන් නම් අන්න ඒක තමයි අපි ජීවිත වෙනස් කරන ක්‍රමය. ඔබට සිතෙන හැම සිතුවිල්ලක්ම බොහෝ විට ලෝක නියතයන් විය හැක. නමුත් ඔබ ගැඹුරින් ඔබේ හදවතින් හිතන්න ගත්තොත් ඔබට පුළුවන් ඒක යථාර්ථයක් බවට පත් කරමින් ඔබට අලුත් විදිහට ලෝකය පටන් ගන්න. ඔබේ ජීවිත වෙනස් කරන්නේ ලෝකය නෙමෙයි, ඔබමයි. ඔබේ හදවතේ නැගෙන සිතුවිල්ල හෙට දවසේ ප්‍රබෝධමත් අනාගතයක් උදෙසා ගෙනියන්නට ඔබට පුළුවන්කම තියෙන්නේ ඔබ සිතන ප්‍රමාණයේ ශක්තිය අනුවයි..